ඔන්න අද මං හදන්න යන්නේ ඔයගොල්ලන්ට පෙන්නන්න ගමේ ගොඩේ ගහෙන් වැලෙන් කඩා ගන්න දේවල්. මේ අඹ ගහෙන් කඩාගත්ත අඹ දළු ටික. මේකෙන් අද අපි හදන්නේ රසවත් අඹ දළු මාළුවක්. මං හැදුවෙන් පස්සේ කාලා බලන්නකො කොහොමද කියලා. දැන් ඔන්න අපි හොදගත්ත අඹ දළු ටිකට ඉස්සෙල්ලාම අපි ලුණු ටිකක් දා ගන්නවා. ඊට පස්සේ කහ ටිකක් දා ගන්නවා. ඊට පස්සේ ගෝරක පොඩ්ඩක් දා ගන්නවා. දැන් අපි මේකට වතුර පොඩ්ඩක් දා ගන්නවා. දැන් මේක අපි ඉස්සෙල්ලා තඹ ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත අඹ දළු. මේක තම්බලා ලුණු කහ ගොරක දාලා තම්බලා මිරිකලා වතුර ඇල්ලලා හදාගත්ත අඹ දළු ටික මේ බලන්න. දැන් අපි මේකට දාගන්නවා අමු මිරිස්. රතු ලුණු.
සුදු ලුණු, තක්කාලි, කරපුංචා, උම්බල කඩ. ඊළඟට දාගන්න ලුණු, මේ ලුණු. ඊළඟට මිරිස් කුඩු ටික, රතු මිරිස් කුඩු ටික. ඊළඟට අබ කුඩු ඩිංග. ඊළඟට 3-5 කුඩු. ඊළඟට කහ කුඩු. මේ අපි කලින් හදාගත්ත පොල් කිරි. දැන් අපි මේකේ කිරිකින් ටිකක් දාලා මේක ඒදලා ලිපේ තියෙනවා. අපි දැන් මේක ලිපේ තියාගමු. අපි මේකට දැන් මිටි කිරි ටික එකතු කරගන්නවා. දැන් අපි මේක ටෙම්පරාදු කරගන්න හදන්නේ. තෙල් ටික ලිපේ තියලා කරගෙනකොට සුදු ලුණු, කරපිංචා, සතු ලුණු, මිරිස් කෑලි, උම්බල කඩ, පන්මිරිස්. දැන් අපි මේක හදාගත්ත වැංජනයට දානවා. දැන් අපි මේක බා ගන්නවා ලිපේ. මේ තියෙන දැන් ඔන්න අපි හදාගත්ත අඹ දලු මාළුව. දැන් අපි එකත් එක බඩින්ගක් කාලා බලමුකෝ. රස බලමු, වත් පොඩ්ඩක් කාලා.